කෙලින්ම අපේ රූම් එක ඕපන් කරන්නේ. හෙලෝ ආයුබෝවන්. අද අපි ටිකක් කාලයකට පස්සේ පොඩි ට්‍රිප් එකක් ඇවිල්ලා තියෙනවා ඔෆිස් එකේ ටීම් එකත් එක්ක හබරනට. අපි දැන් ඉන්නේ හබරන විලේජ් බයි සිනමන් හොටෙල් එකේ. ඉතින් හොටෙල් එක කිව්වට මේක ඇත්තටම ටිකක් වෙනස් තැනක්. අපි ඉතින් රූම් එකක් වගේ ගත්තාම අපිට හම්බෙන්නේ මගේ කොටේජ් එකක්. මේක හරිම ලස්සනයි. ඒ වගේම ගස් කොළන් පිරිච්ච පරිසරයක හරිම නිදහස් විදිහට හොඳ නිවාඩුවක් ගත කරන්න පුළුවන්. ඉතින් අපි අද මෙහි නයිට්ස් දෙකක් ඉන්නවා. ඇත්තටම ඊයේ රෑ තමයි ආවේ. ඉතින් ඊයේ නයිට් එක සහ අද නයිට් එක තමයි අපි මෙතන ඉන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයගලන්ට පෙන්වන්න හදන්නේ අපි මෙහි මොනවද කරන්නේ ඒ දේවල් ටික තමයි. ඉස්සලාම පෙන්වන්නම් පොඩ්ඩක් වටයක් ගිහිල්ලා මොන වගේ තැනක්ද මේක කියලා. මොකද හරිම ලස්සන පරිසරයක් තියෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා එක රූම් එකක්. ඉතින් රූම් එකක් ගත්තම මේ වගේ පොඩි කොටේජ් එකක් තමයි හම්බෙන්නේ. ඇත්තටම ඉඩ තියෙනවා. වෙන හොටෙල් එකකට වගේ නෙමෙයි. මොකද වෙන හොටෙල් එකකට ගියාම ඉතින් ඔයගොල්ලන් දන්නවනේ ඉඩ කියන දේ පොඩ්ඩක් සීමිතයි. නමුත් මේ වගේ ගොඩක් ප්‍රයිවසි තියෙනවා. ඉඩ තියෙනවා. ඉතින් ඒ වගේ තැනක් තමයි මෙතන. ඉතින් ඒ වගේ තමයි මේ ලෑන්ඩ් එකේම තව හොටෙල් එකක් තියෙනවා. ඒක සිනමන් ලොජ් කියලා හොටෙල් එකක්. ඒක මීට වඩා දැන් මේක විලේජ් හින්දා මේක අර පොඩ්ඩක් පොඩි කෙවල් ඒ වගේ තමයි තියෙන්නේ. නමුත් සිනමන් ලොජ් එකේ මම ඔයගලන්ට පෙන්නන්න ඉස්සරහට. සිනමන් ලොජ් එකේ මීට වඩා ටිකක් අර මොඩර්න් විදිහට තමයි ඒත් ගෙවල්ම තමයි රූම්ස් කියලා හම්බෙන්නේ. නමුත් ටිකක් මොඩර්න් විදිහට තමයි හම්බ වෙන්නේ. ඉතින් ඒකත් ඔයගලන්ට පෙන්නන්න. මොකද මේකම ලෑන්ඩ් එකේ තියෙන්නේ සිනමන් එකෙන් කරන්නේ. හරි ඒ ටික තමයි ඉතින් ඔයගලන්ට මුලින් කියන්න තියෙන්නේ. අපි එහෙනම් බලමු අපි මොනවද කරන්න කියලා අද ට්‍රිප් එකෙන්. අපි එහෙනම් යමු. ආමක මෙහෙමනේ එන්න ඕන. ඊට පස්සේ මොකද උඩට එන්නේ. යාළුවා කොහමද? ඒකයි උඩට වෙන්නේ. දැන් අපි මේ ලෑස්ති වෙන්නේ මින්නේරිය නැෂනල් පාර්ක් එක බලන්න යන්න.
ඉතින් මෙතන ඇවිද ඉන්නකොට පොඩි ලස්සන තැනක් හම්බුණා. පොඩි ට්‍රී හවුස් එකක් තියෙනවා. ඉතින් ඒ වගේම මේ පැත්තෙන් සන්සෙට් එක ලස්සනට බැහැලා යනවා. හරිම ලස්සනයි. අපි පොඩ්ඩක් ට්‍රී හවුස් එකට ගිහිල්ලා බලමු කොහොමද කියලා. මේ විදිහට තමයි ට්‍රී හවුස් එක තියෙන්නේ. මේක මේ ස්ටෙප්ස් දෙකකින් තියෙන්නේ. මෙතන තව කෑල්ලක් තියෙනවා උඩට නගින්න. මේ විදිහට තමයි view එක පේන්නේ. මෙතන උදේට දැන් පොඩ්ඩක් හවස් වෙලා තියෙන්නේ. අර පැත්තේ තියෙනවා තව ට්‍රී හවුස් එකක් මෙතන. දැන් පාවෙනවා. පාවෙන එක වෙනවා. වලි දන්ද මිනනේ? නෑ. ඉරාවට? මම ඔයාලට අර ඊයේ කිව්වනේ අපි අනිත් හොටෙල් එකකට ගිහින් බලමු කියලා. ඉතින් දැන් අපි මේ හොටෙල් එකට යන ගමන් තමයි තියෙන්නේ. ඉතින් අපි ඉන්න එකම ලෑන්ඩ් එකේ තියෙන ඇත්තටම. නමුත් ඇවිදින්න ටිකක් දුර තියෙනවා. මේ තියෙන්නේ ඒ අනිත් හොටෙල් එක. මම තව ටිකක් ඇතුළට ගිහිල්ලා ඔයාලට පෙන්නන්න. දැන් මම ඇවිල්ලා තියෙන්නේ සිනමන් ලොජ් හොටෙල් එකට. ඉතින් ඔයගලන්ට මේ පිටිපස්සෙන් පේන්නේ සිනමන් ලොජ් හොටෙල් එකට ආවොත් ඔයාලට හම්බෙන රූම්ස්. ඉතින් මේකේ තියෙන රූම්ස් අපි ඉන්න රූම්ස් වල වඩා ටිකක් ලක්ෂරියස්. ඒ වගේම ලොකුයි 2 storied cottages වගේ තමයි හම්බ වෙන්නේ. අපි එහෙනම් තව පොඩ්ඩක් ළඟට ගිහින් බලමු මේකේ රූම්ස් කොයි වගේද කියලා. ඉතින් මේ ගානේ පේනවනේ දැන් මේක පොඩ්ඩක් අර විලේජ් එකෙන් ඇවිල්ලා නිකන් තව පොඩ නගරයක වගේ ලුක් එකක් තමයි තියෙන්නේ. පේනවනේ මෙහි තියෙන ගෙවල් වල අර ලක්ෂරියස් ගතිය පොඩ වැඩි. ඒ වගේම ඉඩ එහෙම හොඳට තියෙනවා මේවල. සමහර විට ප්‍රයිස් රේන්ජස් එහෙම වෙනස් ඇති. හරියටම දන්නේ නැහැ කොහොමද කියලා. ඉතින් මේ හොටෙල් එකටයි අනිත් හොටෙල් එකටයි කියන්නේ ලොජ් හොටෙල් එකටයි විලේජ් හොටෙල් එකටයි වෙන වෙනම පූල්ස් තියෙනවා. වෙන වෙනම ඩයිනින් ඒරියාස් තියෙනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. අපි බෝට් රයිඩ් එකකුත් තියෙනවා කියලා කිව්වා. අපි ඒකත් බලමු හොයාගන්න. ඉතින් මේ ඔයගලන්ට පේන්නේ මේ හරිය තමයි ওই බෝට් රයිඩ්ස් එහෙම තියෙන්නේ. අද නම් බෝට්ස් දෙක පේන්න නැහැ. හබරන පැවේ තමයි ওই බෝට් රයිඩ් එක එහෙම යන්නේ. ඒකට වෙනම ගාණක් ඒගොල්ලන් charge කරනවා. මම හිතන්නේ බෝට් එක එක්ක ගිහින් ඇති. එහෙම නැත්නම් මේ වෙලාවට බෝට් රයිඩ් එක මෙතන නැහැ. උදේ නම් එද්දි මේක තිබුණා. දැන් නම් පේන්න නැහැ. මෙන්න මෙතන මේ තව ලස්සන තැනක් තියෙනවා. ගහක් උඩ හදලා එතන කට්ටියක් ඉන්නවා වාඩි වෙලා. අපි තව පොඩ ඉස්සරහට ගිහින් බලමු. ඔන්න දැන් ඉතින් වීඩියෝ ඉවර කරන්නත් වෙලා ආවිල්ලා තියෙන්නේ. ඉතින් ඇත්තටම ගොඩාක් හොඳ ට්‍රිප් එකක්, ගොඩාක් හොඳ ස්ටේ එකක්. ස්වභාව ධර්මය විඳින ගමන් හොටෙල් එකකින් ලැබෙන්න ඕන හැම ෆැසිලිටි එකක්ම අපිට ලැබුණා. මේ මාකටිං නම් නෙමෙයි කරන්නේ. මේ කතා කරන වෙලාවෙදිත් හොඳ හුලම් පාරක් ඇඟට වදිනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. තාම channel එක subscribe කරලා නැත්නම් channel එකත් subscribe කරන්න. එහෙනම් අදට අපි ගිහින් එන්නම්. ජය වේවා.